අපේ ගබඩා කරන භාණ්ඩ මොනවද? කොච්චර කාලයක් අපේ ශීතකරණේ තියෙනවද කියන්නේ. ඒක අනුව තමයි ශීතකරණය අපි තෝරගන්න ඕනේ. නමුත් අපි මිලත් එක්ක බලන්න ඕනේ අපේ අවශ්‍යතාවය වෙනවද කියන්නේ. මොකද පෙල්ලුව ගමන් මේකේ තියෙන ගෑස් එකකුයි ලික්විඩ් එකකුයි සම්බන්ධ වෙලා යන්නේ අර ලික්විඩ් එක යන උඩට. ඒ ගිහිල්ලා ගෙදර සමහර අය කියන ප්‍රශ්නයක් නැහැ. පැය 24ක් තිබුණාට පස්සේ ඕක හරියනවා කියලා. කූල් වෙනවා. හැබැයි ලයිට් බිල් අඩු වෙන තාක්ෂණය වෙන්නේ නැහැ. හරියට සර්කල් එක වැඩ කරන්නේ නැහැ. එතකොට වෙන්නේ අමාරුවෙන් තමයි දුවන්නේ. ඒකට ලොකු කරන්ට් එකක් ඕනේ මේක දුවවන්න. ඒතකොට අපිට පේන්නේ අපි හිතන කූල් වෙනවා කියලා. කඩවල වලුත් ලේසියට ඩිලිවර් කරලා යවන කස්ටමර් ආසයි අඩු වලට පෙල්ලලා ගෙනිච්චාම අර ලොකු ලොරියක් ගෙනියන්න ඕනේ නැහැ. නමුත් එයාට ලොකු හානියක් වෙනවා ලයිට් බිලෙදි. පෙල්ලලා ගෙනියන්න එපා. එහෙම ගෙනිහිල්ලා ඒගොල්ලෝ දැක්කොත් ඒක වොරන්ටි එක කැන්සල් කරනවා. ඒතකොට ලීටර් 200 ගාණක් කූල් කරන්න ලොකු ලයිට් බිලක් යනවා. හැබැයි දැන් ඒක නැහැ. ඉන්වර්ටර් තාක්ෂණයේදී ලයිට් බිල ගොඩක්ම අඩුයි. මේක R600 ගෑස් ගහපු ගමන් ලයිට් බිල අඩු වෙනවා. කාලයක් යද්දි මොකද මේක ලුණු තැම්පත් වෙලා ඇතුළට යන්න පුළුවන්. මොකද දැන් ජල වාෂ්ප මේක බැඳෙන්නේ නැහැ. ජල වාෂ්ප බැඳුනොත් හීටර් එක ඔන් කරපු වෙච්ච ගමන් ඔටෝ ඔන් වෙනවා. මේකේ තියෙන ජල වාෂ්ප පිට සම්පූර්ණයෙන් අයින් වෙනවා. අද අලුත් ලෝකයේ අපි සූදානම් වෙන්නේ පාට කූල් එකේ ඉන්න සිසිලස විඳ දරා ගන්න කූල් එකේ කෑමක් බීමක් ගන්න ගැළපෙනම ශීතකරණයක් හොයාගන්නේ කොහොමද? හැමෝම දන්න ශීතකරණේ නොදන්න කතා ගොඩක් තියෙනවා. අපේ අය ඒව පරිහරණය කරනකොට මුණ දෙන ගැටලු සමස්තයක් විතර ගත්තයින් පස්සේ ගැටලු ගණනාවකට විදුලි ඉතිරි කරගන්න තැන ඉඳලා ලොකු ප්‍රශ්න ගණනාවකට උත්තර හොයාගෙන තමයි අද ශීතකරණයක් එක්ක කූල් එකේ කතා කරන්න අපි යන්නේ. රැඳිලා ඉන්න. ගිහින් කතා කරමු අපේ ශීතකරණය කොහොමද අපි හරියටම තෝරගන්න ඕනි. එන්න යන්න. ඔන්න ඔබේ නිවසට ගැළපෙනම ශීතකරණයක් කොහොමද හොයාගෙන යන්නේ? අර අපි කිව්වා වගේම ගැළපෙනම ශීතකරණේ නිවැරදිව ඔබට තියෙන ප්‍රායෝගික ගැටලු රැසකට අද උත්තර හොයාගෙන අපි කතා කරන්න ඉන්නේ මෙන්න මෙතුමත් එක්ක. කොහොමද පාරිභෝගිකයෙක් නිවැරදිවම විදුලිය ඉතිරි කරනවා කියලා තහවුරු කරලා ශීතකරණයක් එයා ගෙදර අරගෙන යන්නේ. මුලින්ම අපි ශීතකරණයක් මිලදීගෙන ගෙනියන තැන ඉඳන්ම ඕක බලන්න ඕනේ. අපේ ශීතකරණයක් කොයි වෙලාවකවත් පෙල්ලන්න නරකයි. පෙල්ලලා ඩිලිවර් කරන්න ගෙනියන්න නරකයි. මොකද පෙල්ලුව ගමන් මේකේ තියෙන ගෑස් එකකුයි ලික්විඩ් එකකුයි සම්බන්ධ වෙලා යන්නේ අර ලික්විඩ් එක යන උඩට. ඒ ගිහිල්ලා ගෙදර සමහර අය කියන ප්‍රශ්නයක් නැහැ. පැය 24ක් තිබුණාට පස්සේ ඕක හරියනවා කියලා. කූල් වෙනවා. හැබැයි ලයිට් බිල් අඩු වෙන තාක්ෂණය වෙන්නේ නැහැ. හරියට සර්කල් එක වැඩ කරන්නේ නැහැ. එතකොට වෙන්නේ අමාරුවෙන් තමයි දුවන්නේ. ඒකට ලොකු කරන්ට් එකක් ඕනේ මේක දුවවන්න. ඒතකොට අපිට පේන්නේ අපි හිතන කූල් වෙනවා කියලා. කඩවල වලුත් ලේසියට ඩිලිවර් කරලා යවන කස්ටමර් ආසයි අඩු වලට පෙල්ලලා ගෙනිච්චාම අර ලොකු ලොරියක් ගෙනියන්න ඕනේ නැහැ. නමුත් එයාට ලොකු හානියක් වෙනවා ලයිට් බිලෙදි. මේක ෂෝරූම් එකට එනකොට ඒක නිෂ්පාදනය කරපු තැන ඉඳලා මේ අදාළ ප්‍රදර්ශනාකාරයන් කොට එතකොට මේක ඇලවෙලා ගින්න යනවද කියලා කොහොමද එයා දැනගන්නේ? නෑ කිසිම දවසක ඒගොල්ලෝ එහෙම කොහේ හරි දැක්කොත් ෆොටෝ එකක් ගහලා පෙන්වන්න පුළුවන් අදාළ සමාගමට ඒ කිසිම කම්පැනි එකකින් ඇලගල්ලා ගේන්නේ නෑ. ඒක අපි වගකීමෙන්ම දන්නවා. ඇලගල්ලා ගෙනවොත් අපි බාරගන්නෙත් නෑ. අපි කෙලිම ෆොටෝ එක ගහලා එහෙට යනවා වැරදිලා හරි වෙන බඩුවක් හරි ඒගොල්ලෝ එකට ෆ්‍රිජ් විතරක් නෙවෙයි එන්නේ. තව જાතිත් එනවා. ඒතකොට ඒගොල්ලෝ නිකන් හරි ඇලගල්ලා දුන්නොත් අපි ඒ ෆ්‍රිජ් එක ගන්නෙත් නෑ ඒක යවනවා. එහෙම ඒගොල්ලෝ සමාගමෙන් තහනම් ඒක කරන්න. ඒගොල්ලෝ සමාගමෙන්ම තමයි දෙන්නේ පෙල්ලලා ගෙනියන්න එපා. එහෙම ගෙනිහිල්ලා ඒගොල්ලෝ දැක්කොත් ඒක වොරන්ටි එක කැන්සල් කරනවා. එච්චරට දරුණුයි ඒක. නමුත් ඒක මේ පාරිභෝගිකයෝ දන්නේ නැහැ. ශීතකරණේ කුඩා ඉස්සරහේ කුඩා ශීතකරණයේ ලයිට් බිල් අඩුයි. ඒ කැපැසිටි අඩුයි. අඩු නිසා. ලොකු එකේ දැන් මේකයි අතන තියෙන පොඩි මේකයි ගත්තොත් ඉස්සර නම් පොඩිම තනි දොර එක දැන් මේ තියෙන තනි දොර එකනේ. මේ තියෙන එක. මේකයි ගත්තොත් ලයිට් බිල් ලොකු වෙනසක් තියෙන ඉස්සර. ඇයි මේක පුංචි හින්දා. මේක ධාරිතාවෙත් එක්ක. මේක ලීටර් 55. මේක ලීටර් 280. එතකොට ලීටර් 200 ගාණක් කූල් කරන්න ලොකු ලයිට් බිලක් යනවා. හැබැයි දැන් ඒක නැහැ. දැන් මේකේ යන්නේ රුපියල් 150 නම් මීටරට වඩා රුපියල් 50කට තමයි වැඩි වෙන්නේ. මේ මෙච්චර ලොකු එකක් වෙලා. ඇයි ඒක හදලා තියෙන්නේ? මොකක්ද ඒකට දාලා තියෙන තාක්ෂණය? මේක තියෙන්නේ ඉන්වර්ටර් කියන එක. ඉන්වර්ටර් තාක්ෂණයේදී ලයිට් බිල ගොඩක්ම අඩුයි. ඒකට ඉන්වර්ටර් තාක්ෂණය සහ නෝමල් කියන දෙකෙන්ම ෆ්‍රිජ් එකක් එනව නේද? තියෙනවා. ඒකට පාරිභෝගික කොයි එකද හරියටම තෝර ගන්න ඕන තන්දි? මේ තියෙන්නේ නන් ඉන්වර්ටර් කියන එක. හැබැයි නන් ඉන්වර්ටර් කිව්වොත් ඉන්වර්ටර් වගේම ලයිට් බිල අඩුයි මේකේ.
මේක හදලා තියෙන තාක්ෂණය තමයි ඒ ඉන්වර්ටර් නැති වුණත් තාක්ෂණයේ හදලා තියෙද්දි මේ තියෙන පරිසරයට තමයි R600 ගෑස් එක. මේක R600 ගෑස් ගහපු ගමන් ලයිට් බිල අඩු වෙනවා. මොකද මේ ගෑස් එකේ ඒක ගොඩක් ගිනි ඇවිලෙන සුළු ගෑස් එකක්. නමුත් මේකෙන් තමයි ලයිට් බිල ඉස්සරහාවේ R134 කියන්නේ. දැන් මේ 600 ගහපු ගමන් ලයිට් බිල සෑහෙන අඩුයි. ඒ තාක්ෂණය තමයි ඒක අඩු කරලා තියෙන්නේ. මේක අඩු කරලා තියෙන ඉන්වර්ටර් කියන තාක්ෂණය. ඒ දෙකක් තියෙන්නේ. හැබැයි දෙකේම ලයිට් බිල අඩුයි. දැන් මේ ගහලා වෙනවා ලයිට් බිල මේකේ 350යි කියලා. ඉස්සර ෆ්‍රිජ් එක ලයිට් බිලක් අපිට ගහලා එන්න බෑ. කියන්න බෑ. නමුත් මේ කම්පැනි අදාළ සමාගමෙන්ම ලයිට් බිල ගහලා තියෙනවා. පොඩි දෙයක් වෙන්න පුළුවන්. පොඩි ළමයි ඉඳලා දොර ඇරලා තියලා ගියොත් ඒ වගේ අසාමාන්‍ය දේවල් වෙන්න පුළුවන් ලයිට් බිල වැඩි. මේක ඉතින් අර ප්‍රායෝගික ගැටලු. නමුත් මේක වෙනුවෙන් මේ යන ලයිට් බිල ගහලා තියෙනවා. දුලි බිල ගැටලුව වගේ ඊළඟට යන ප්‍රධානම ගැටලුව තමයි මේකේ මේ ඉස්සරහ දොරේ මලකඩ බැඳෙනවා. දැන් එතනදී දොරේ මලකඩ බැඳෙන එක දැන් අපි පාරිභෝගිකයෝ විදිහට මේක දැනුවත් වෙන්න ඕනිද නැත්නම් එයා කොහොමද ඒක තෝරගන්නේ? කට්ටිය කියනවා අපේ දොර මලකඩ අල්ලලා තියෙනවා පරණේව ගැන මම කියන්නේ. එහෙම ප්‍රශ්න ආවා මේවා මේ හයි වෙනවා අර මෙතන තියෙන්නේ මේ තියෙන්නේ මේ සුදු පාට බීඩින් එක කියන්නේ බීඩින් එක හයි වෙනවා. ඒ දෙකම එකට ඉන්නේ ඒකයි ප්‍රශ්න. මූලිකම දේ නම් පාරිභෝගිකයන්ට ලොකු දෙයක් තියෙනවා මේක කරගන්න. අපි දැනගන්න ඕනේ අපි සාමාන්‍යයෙන් ෆ්‍රිජ් එකට කියන්නේ කුස්සියේ ඉඳලා තමයි මෙතනට එන්නේ. කුස්සියේ හැමතිස්සෙම ලුණු දෙහි ඒ වගේ જાති තමයි අතේ තියෙන්නේ. ඕක හදිස්සි වුණාම මේ ලුණු අල්ලලා ඉඳලා මේක අල්ලලා ටක් ගාලා අරිනවා අතේ ලුණු. ඒ කියන්නේ මේ වටේ අනිවාර්යෙන් ලුණු තැවරෙනවා. තැවරිච්ච ගමන් මේක ඩැමේජ් වෙන්න පුළුවන් කාලයක් යද්දි. මොකද මේක ලුණු තැම්පත් වෙලා ඇතුළට යන්න පුළුවන්. ගොඩක් අය කියනවා අපි මේ හැන්ඩල් එකට කවර් එකක් දාලා තියෙන්නේ කියලා. කවර් එකක් කියන්නේ රෙදි වලින් ඔතලා තියෙනවා. ඒක තමයි ලොකුම ආදී. මොකද ඒ රෙදි දාලා තියෙන එක ඔබ දැකලා ඇති සමහරවිට ඒක ගත්තු දවසේ ෆ්‍රිජ් එක අවුරුදු 10 නම් මුල්ම දවසේ දාපු රෙද්ද තමයි මේ දාලා තියෙන්නේ. හරි පැනල් එකක් දාලා තියෙන්නේ. ඒකේ තියෙන ගොඩාක් විස බීජ. එකක් ශරීර සෞඛ්‍යයට හොඳ නැහැ ඒක. අනිත් එක තමයි මේ තියෙන විස බීජ ටික මේකේ වටේම තැවරෙනවා. හැන්ඩල් එකක් දිරනවා, ෆ්‍රිජ් එකක් දිරනවා. ඉතින් ඒ වගේ දේවල් අපි අර මේ එදිනෙදා බලන්න ඕනේ. ඒවෙන් අපි පරිස්සම් වෙන්න ඕනේ. ඊළඟට පොඩි ළමයි එක එක ගෙනලා ගහනවා. පේන්නේ නැහැ ඩැමේජ් වුණා කියලා. හැබැයි පේන්ට් එක පොඩ්ඩක් පළුදු වෙනවා. අර වගේ ලුණු හරි දෙයි හරි ද්‍රාවණයක් මේක තැවරිච්ච ගමන් එතනින් ටික මුළු බොඩියටම යනවා මල අල්ලනවා ඒක. ඒතකොට ඒවා අපි සෑහෙන්න සැලකිලිමත් වෙන්න ඕන දේවල්. ඊට අමතරව ඉස්සර වගේ මේ මල බැඳින ඉස්සර දුන මේකේ ගහන පේන්ට් එක එහෙම පේන්ට් කෝඩ් එකයි එහෙම ගහන්නේ. දැන් ගොඩාක් වෙලාවට පේන්ට් කෝඩ් 3කට වඩා ගහනවා. ඒක මල අල්ලන්නේ නැහැ. අනිත් එක තමයි වටේ බොඩිය ප්ලාස්ටික් වලින් ගහනවා. මේ හැම එකම වටේ සම්පූර්ණ. ඔව්. එතකොට දැන් සමහර ඒවා තියෙන ප්ලාස්ටික් නැති ඒවා. ඒවට තියෙන හීටර්ස් දාලා. ගොඩක් අය කියනවා මේක රත් වෙනවා ෆ්‍රිජ් එක දෙපැත්ත රත් වෙනවා බය වෙනවා. ඔව් ගොඩක් කෙනෙක් ගැටලුවක් තියෙනවා. ඔව් ඒ බය වෙන්න දෙයක් නැහැ. අපි හීටර්ස් දාලාමයි තියෙන්නේ. මොකද දැන් ජල වාෂ්ප මේක බැඳෙන්නේ නැහැ. ජල වාෂ්ප බැඳුනොත් හීටරේ ඔන් කරපු වෙච්ච ගමන් ඔටෝ ඔන් වෙනවා. මේකේ තියෙන ජල වාෂ්ප පිට සම්පූර්ණයෙන් අයින් වෙනවා. එතකොට බොඩිය සම්පූර්ණයෙන් ආරක්ෂිතයි. ඒකින්ද ඒ ගැන මොකුත් දැන් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මේ අර ඉස්සර වගේ මොනවා කරත් මල කඩ එනවා කියන එක නැහැ. නෑ. එන්නේ නැහැ. ඒක හදලා තියෙන්නේ. ඔය දැන් ඇත්තටම වර්තමාන වෙළඳ පොලේ මේ ප්‍රශ්නට ලොකු විසඳුමක් දීලා තියෙනවා මේ නිෂ්පාදන සමාගම් විසින්. ඉතින් පාරිභෝගිකයා විදියට ඔබගේ පැත්තෙන් තමයි ඒකට ඔබ අවධානයක් ලබා දෙනවා ගෘහණියක් විදියට වේවා, ගෙදර සමාජිකයෙක් විදියට වේවා. දැන් පාරිභෝගිකයෙක් විදියට දැන් ප්‍රදර්ශනාගාරයකට ගියාම ගෙදරට සීතකරණයක් කරගන්න දැන් මේ බාහිරින් තියෙන දේවල් ටික අපි කතා කරානේ. දැන් එයා මේක සීතකරණය ගන්න කලින් මේක මේ ඇතුලේ තියෙන පහසුකම් ටික දැනුවත් වෙනවා. දැන් ඇරලා බලනවනේ හැමෝම ඇවිල්ලා. දැන් ෆ්‍රිජ් ගණනාවක් දැන් ඔබ ගියත් ගන්න ගිහිල්ලා අපි ඇරලා බලලා ඒක අපිට සෙට් නම් තමයි අපි ඒක අරන් ගෙදර යන්නේ. එතනදී දැන් ඔය බැලුවාට බලන්නම් වාලේ බලලා වැඩක් නැහැනේ. අවබෝධයකින් බලන්න ඕනේ. එතකොට පාරිභෝගිකයා මොනවද හරියටම බලන්න ඕනේ මේකේ තියෙන පහසුකම් ටික. ඔව් දැන් අපි අවුටර් අපියරන්ස් ගැන කිව්වා. දැන් මේක ගත්තොත් මේක ඉන්වර්ටර් සීතකරණය. මේකේ කැපැසිටිය ලීටර් 200 සාමාන්‍යයෙන් මේ සයිස් එක ගැන 250. නමුත් ගොඩාක් අය බලන උසින් මෙච්චර කුස අඩි 5 උස කියලා අහනවා. ඒ උසින් කියන්න බෑ කවදාවත් කැපැසිටි එක. ඒතකොට එයා ගෙදරට ඕනේ මට අඩි 4 ෆ්‍රිජ් එකක් දෙන්න ගෙදරට කියලා කිව්වොත් එයා අවබෝධයක් නැහැ. ඒක ඉගෙන ගන්න ඕනේ ඇතුළට දාන්න පුළුවන් ධාරිතාවය. ඒතකොට දැන් මේ ලීටර් 250 මට්ටම එකක් මේ වගේ අපියරන්ස් එකක් තමයි පෙනුමක් තියෙන්නේ. ඒතකොට මේ ඇවිල්ලා ඉන්වර්ටර් ෆ්‍රිජ් වල එන විශේෂ දෙයක් තමයි මේ උඩ ඩිෆිෂර් එක මේ මෙතන අයිස් කැට මේ තියෙන අයිස් කැට දාන එක. මේකට අයිස් කැට දාලා අර ඉස්සර වගේ වතුරට අල්ලලා ගහලා හොල්ලන්න එහෙම මුකුත් ඕනේ නැහැ. මේක කැලිම දාලා මෙහෙම කරවුවා මේකට වැටෙන්නේ බොක්ස් එකට. මේක කැලිම ගන්න තියෙන්නේ. සමහර අය මේකට වතුර දාලා ගන්න ඒව හොඳ නැහැ. මේ කරන්න බෑ. අනිත් එක තමයි ඉන්සියුලින් ඒ වගේ දාන අය ඉන්නවා.
එතකොට ඒගොල්ලන්ට මේ මෙතනත් පුළුවන් මේකෙත් ඉන්සුලින් ගබඩා කරලා තියන්න පුළුවන්. ඊට අමතරෙන් අපි කියමු සමහර වෙලාවට vegetable box එක සමහර ගෙවල් වලට ලොකු එකක් වුණා. සමහර ඒවාට පොඩි එකක් තිබුණා ඇති. දැන් මේ වගේ එකක් ගත්තොත් මෙතන vegetable box එක තියෙන්නේ යටටම ගහලා. එතකොට මේකේ මේ මෙච්චර capacity එකක් තියෙන vegetable box එකේ free zone එකක් එක්ක එන්නේ. එතකොට මේකේ ගොඩක් අය දැකලා තියෙනවා එළවලු වල මේ vegetable box එකෙන් ගත්තාම එළවලු වලත් වතුර තියෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. දැන් මේ මොඩල් එකේ එන්නේ නැහැ ඒක. මේ big box කියලා ගහලා ඉන්නේ ඒක capacity සාමාන්‍ය කරවට වැඩි. ඒතකොට එයාගේ ගෙදරට අවශ්‍ය එළවලු වැඩියෙන් තියාගන්න නම් මේ big box එකක් තියෙන vegetable box එකක් තියෙන fridge එක තමයි යට ඕනේ. එළවලු වැඩි මගේ ගෙදරට තියාගන්න ඕනේ කියලා ඉන්නවනේ. මම එළවලු සතියේම මම සමහර දවස් 3කට සැරයක් තමයි මම මාකට් යන්නේ. සමහර කාලවල තියෙනවා අපි මාකට් එකට යන්නේ දවස් 4කට 5කට සැරයක් වෙන්න පුළුවන්. සමහර අය නම් දවස් ගානේ යනවා fresh vegetable ගන්නවා කියලා. සමහර අය එයාට වෙලාව නැහැ. ටයිමින් නැහැ වෙලා ඉන්නේ. ඒකින්ද එයා දවස් 4කට විතර vegetable දාලා තියෙනවා ගෙනල්ලා. ඒතකොට ඒ වගේ කෙනෙක්ට මේක worth ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සමහර අයට ඉතින් එයාගේ capacity අනුව එයා තීරණය කරතයි එතකොට. අනිත් එක මේවා එහෙම ඉස්සර කට්ටිය බයයි මේ වීදුරු මේවා කියලා. මේ වීදුරු මේ හයි මේ කිලෝ 70ක් බර අල්ලන්න පුළුවන් එක කෙලින්ම. ඒක වගේ කීමෙන්ම අපිට කියන්න පුළුවන්. ඔව් කම්පැනි වලින් මේ අදාළ කම්පැනියෙන් ඒගොල්ලෝ වගේම ගන්න මේ ගැහුවා කියලා බින්දෙන්නේ. අයියෙන් ගහනවා බින්දෙන්නේ. සාමාන්‍යයෙන් කිලෝ 70 දාන්න පුළුවන් කියන්නේ සිමෙන්ති කොටයකට ඊට වඩා බර තියෙනවා. ඒක මුකුත් ඩැමේජ් වෙන්නේ නැහැ ඒගොල්ලෝ වගේම තියෙනවා. ඉතින් ඒකින්ද අර දැල් ගැහුවටත් වඩා ශක්තිමත්. දැල්ලනේ ඉස්සරහා මේමයි දැන්ටත් එනේ තියෙනවා දැල්ල. නමුත් මේ වගේ ශක්තියක් තියෙනවා. ගොඩාක් අය මේක වතුර බෝතල් කිරි බෝතල් පුරවන ගොඩක්. ඔව් මේ කැලේ. ඔව් ඒක සාමාන්‍යයෙන් තියෙන මේ උඩ පොඩි බර අඩු ඒවා දාන්න කියලා තියෙන මේ දොරට හොඳ නැහැ. කාලයක් කරනවා දොර බහිනවා. එතකොට මේකෙන් බහැපු ගමන් මෙතනින් ඈත් වෙලා මේ කූල් එක පිට වෙන්න ගන්නවා. ඉතින් ඒකින්ද ඒකත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. විදුලි බිල වැඩි වෙනවා දන්නේම නැහැ. එයා හිතනවා ෆ්‍රිජ් එකේ වෙන මොකක් හරි ප්‍රශ්නයක් නමුත් වෙලා තියෙන දොර බහැලා. ඒක කාලයත් එක්ක තමයි වෙන්නේ. ඒකින්ද බර ගොඩක් බර දාන්න හොඳ නැහැ මේකට. සාමාන්‍ය බරක් තමයි තියන්න ඕනේ. vegetable box එකෙන් උඩ දැන් මේ හරිය ගොඩක් කූල් එක අඩුයි. ෆ්‍රීසර් එක වැඩිම එන්නේ. මේක ඊළඟට තියෙන්නේ. එතකොට යෝගට් වගේ අපි දානවා නම් සාමාන්‍යයෙන් තියන්නේ මේක වගේ එකක්. ගොඩක් අය මේ මෙතන තියෙනවා. ටිකක් ගල් වෙන්න බලනවා. යෝගට් වල අන්නේ වගේ තියෙනවා. vegetable box එකත් එක්ක ළඟින් තියෙන එකක් තමයි යෝගට් වගේ දියාලා තියෙනවා. අපි ගබඩා කරද්දිත් සැලකිලිමත් වෙන්න ඕනේ. අපි දාද්දි. දැන් සමහරක් අයට එන ගැටලුවක් තියෙන මේ බීට් එක ඝන වෙනවා. ඔව්. දැන් ඝන වුණාන් පස්සෙත් එයාලට විදුලි බිල වැඩියෙන් යනවා. දැන් මොකක්ද ඒකට තියෙන ගැටලුව? දැන් අද වර්තමානයේ වෙළඳ පොලේ එහෙම ගැටලුවක් නැද්ද ශීතකරණවල? ඔව් මේ බීඩින් එක වැදගත් අංගයක් මේකේ. පොඩියට තිබුණාට මේක සෑහෙන දෙයක් කරනවා. කූල් එක මේ දොරවල් දෙක එක්කව කරලා පිට වෙන්නේ නැති වෙන තියාගන්නේ මේකෙන්. මේක ටෙෆ්ලෝන් කියන මූල ද්‍රව්‍යයෙන් තමයි හදන්නේ. දැන් වර්තමානයේ ඉස්සර ඒක තියුන්නේ නැහැ. එතකොට මේක බැක්ටීරියා වලට ටක් ගාලා ක්‍රියාකාරී වෙන දෙයක්. එළිය රස්නේ ඇතුලේ බැක්ටීරියා හැදෙනවා මේ ඒ වගේ දෙකක් සෙට් වෙන තැනක් මෙතන. එතකොට මේකේ බැක්ටීරියා ක්‍රියාකාරී වෙලා කළු පාටට හැදෙන පුස් එකක් මේකේ. ඒක කාලයක් තිස්සේ හැදිලා ගල් වෙනවා. ගල් වුණාට පස්සේ මේක මෙහෙම ගල් වෙලා හයියට තියෙනවා. එතකොට මේක සීට් වෙන්නේ නැහැ. එතකොට කූල් එක පිට වෙනවා. දැන් එනේ වෙයි ඒක 180ක් විතර අඩු කරලා හදලා තියෙන්නේ. සාමාන්‍ය පාරිභෝගිකය පුළුවන් නම් ලොකු දෙයක් කරන්න පුළුවන්. ලොකු දෙයක් නෙවෙයි ඒක. මෙන්න මේක උණු වතුරෙන් පොඩ්ඩක් හොදාන්න පුළුවන්. හේදුවා කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක ඒ බැක්ටීරියා ක්‍රියාකාරී වෙන්නේ නැහැ. ඒතකොට කාලයක් තිස්සේ ওই විදියටම තියෙන නැවුම් පිට. අනිත් එක දෙයක් තියෙනවා බඩු දාලා තියද්දි shopping bag වල දාන ගොඩක් අය පුළුවන් නම් කට්ටිය කරන්න ඕනේ shopping bag එක පොඩ්ඩක් ඇරලා තියන්න ඕනේ. මොකද කූල් කරන්න යා ගොඩාක් මාංශ වෙන ඇතුලේ තියෙන එළවලු හරි යම් ද්‍රව්‍ය. shopping bag එකෙන් ඇතුලට කූල් එක යන්නේ නැහැ. මේක එක දිගට කූල් වෙනවා. අපි සතියකට සැරයක්ද මේක ගබඩා කරන්නේ. නැත්තම් දවස ගානේ අපි ගබඩා කරනවාද? එහෙමනම් අපිට දවස ගානේ ගබඩා කරන කෙනෙක් නම් බාන්න මේ මෙච්චර ලොකු එකක් අවශ්‍ය නැහැ. අර සතියකට සැරයක් ගබඩා කරන කෙනෙක් නම් මේ වගේ එකක් ටිකක් ලොකු ෆ්‍රිජ් එකක් ඕනේ. මේ වගේ එකක් නෙවෙයි අපි ටිකක් ලොකු එකක් අවශ්‍යයි. ඊට අමතරෙන් සමහර අයට ඕනේ මේ ඩීවිචර් එක අපාර්ට්මන්ට් එක ලොකු එකක්. මොකද මස් මාළු ඒ වගේ ಜಾති ගොඩක් දාලා තියෙනවා අයිස්ක්‍රීම් ඒවා ගෙනල්ලා දාලා තියෙනවා. එතකොට යාට ඕනේ මේක ලොකු එකක්. එතකොට අපි ගන්න ඕනේ ඩීවිචර් අපාර්ට්මන්ට් එක ටිකක් ලොකු එකක්. තව තියෙනවා අපේ අර යට ඩීවිචර් එක ලොකුවට හදපු එක. ඒක එහෙම නැත්නම් ඒ වගේ එකක් ගන්න ඕනේ. ඒ අවශ්‍යතාවය අනුව අපි ඉස්සල්ලා තීරණය කරන්න ඕනේ අපේ ගෙදරට කොච්චර භාණ්ඩ ප්‍රමාණයක් මේ කැපැසිටියක් අපි ගබඩා කරනවා තියෙන්නේ. ඒ අනුව තමයි අපි තීරණය කරන්න ඕනේ අපි ගන්න ඕනේ ශීතකරණය මොකක්ද කියලා.
හැබැයි දැන් ඒකේ අනිත් පැත්ත තමයි වෙන්නේ පාරිභෝගික එක වෙලා වැළුවාම. ඔව් ඒගොල්ලෝ ගොඩක් වෙලාට තියෙන්නේ ඒගොල්ලෝ මෙතනට ඇවිල්ලා තමයි තීරණය කරන්න හදන්නේ මොකද්ද අපි ගන්න කියලා. මෙතනට ඇවිල්ලා බැලුවත් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒගොල්ලෝ අවබෝධයක් තියෙන්න ඕනේ. මේ අපේ ගබඩා කරන භාණ්ඩ මොනවද? කොච්චර කාලයක් අපේ ශීතකරණේ තියනවද කියන්නේ. ඒක අනුව තමයි ශීතකරණය අපි තෝරගන්න ඕනේ. ගොඩක් අය මේ තමන්ගේ අවශ්‍යතාවය තීරණය කරන්නේ මිල මත නේද? ඔව් මිල කියන එක දැන්ට වෙළඳ පොලේ හැම දෙයකටම මිල තීරණය වෙනවා. නමුත් අපි මිලත් එක්ක බලන්න ඕනේ අපේ අවශ්‍යතාවය වෙනවද කියන්නේ. අපි මිල අඩුවම වුණා කියලා අවශ්‍යතාවය වෙන්නේ නැත්නම් ඒකෙන් එයා තෘප්තිමත් වෙන්නේ නැහැ. අපි යම්කිසි ශීතකරණයක් ගෙනියන්නේ ගෙදර අවශ්‍යතාවයක් සඳහානේ. ඒක ලස්සනට තියන්නේ නැහැ ලස්සනක් වෙනවා. නමුත් අවශ්‍යතාවයනේ අපිට. එතකොට ඒ අවශ්‍යතාවය අපේ සාර්ථක වෙන්න නම් එයා දැනගන්න ඕනේ. එයාගේ ගෙදරට අවශ්‍ය ටික භාණ්ඩ ටික දාන්න මෙච්චරක් මට ඇද්ද. අපෙන් පුළුවන් අපිට කියලා දෙන්න. එයා කිව්වොත් මට මෙච්චර දැන් උස්සෙන් නෙමෙයි අපි කියන්නේ. ලීටර් ගානේ. එතකොට එයා දන්නේ නැහැ ගොඩක් පාරිභෝගිකයෝ මේ ලීටර් ගානට මෙච්චරක් බඩු දාන්න ඕනේ කියන එක එයාගේ අවබෝධයක් නැහැ. නමුත් අපිට කිව්වොත් අපිට හදලා දෙන්න පුළුවන්. මට මෙන්න මේ බරට අපි මෙච්චර සාමාන්‍ය කිලෝ ගාණක් ගන්නවා. අපි ගමු අයිස්ක්‍රීම් ලීටර් 3යි එහෙම එනවනේ. මාළු කිලෝ 5යි. ඒ වගේ කැපැසිටියක් අපිට ඕනේ. ඒකට ඕනේ කොච්චරද? අන්න ඒතර අපිට පුළුවන් හදලා දෙන්න. මේ ෆ්‍රීසර් එක තමයි මේකට හරියන්නේ. මේ vegetable box එක තමයි මේකට හරියන්නේ කියලා අපිට හදලා දෙන්න පුළුවන්. දැන් ඒ විතරක් මදීනේ. දැන් හැමෝම අහන දෙයක් තමයි මේක ගන්නාන් පස්සේ ගෝධමාලගෙන තහන ඇති මේකට අවුරුදු කීයක් වගේ කීමක් තියෙනවද? කොහොමද මේක පරිහරණය කරද්දී අපිට මොනවද පස්සේ තියෙන සේවාවන් ටික අපි චුට්ටක් ඒක ගැන කතා කරමු. අවසාන වශයෙන් පාරිභෝගිකයා දැනගත යුතුම කරුණු කොහොමද? ඔව් සාමාන්‍යයෙන් පාරිභෝගිකයට ශීතකරණයක් ගත්තා කියන්නේ එයාට ආයි ගෙදර ඉඳන් අරන් එන්න බෑනේ. එයාට තියෙන්න ඕනේ ළඟම පහසුම සේවාවක්. ගෙදරට එන්න වෙන්නත් ඕනේ ඉක්මනට කරලා දෙන්නත් ඕනේ සේවාව. නැත්නම් මොකද භාණ්ඩ නරක වෙන ඔක්කොටම වඩා. ඒකින්ද එයාට බලන්න ඕනේ එයාට ළඟින්ම පුළුවන් ගන්න පුළුවන් සේවාව තියෙන්නේ කොහෙද. ඒ වගේම තමයි වැඩිම කාලයක් වගේම තියෙන්නේ මොන ශීතකරණයට. එතකොට මේකේ අපි ළඟ තියෙන ඒවා තියෙනවා අවුරුදු 10ක් කම්ප්‍රෙසර් ගැරන්ටිය. ඒක කම්ප්‍රෙසර් එක මොන හරි ප්‍රශ්නයක් වුණොත් අවුරුදු 10ක් ඇතුළත කම්ප්‍රෙසර් එක නොමිලේ දාලා දෙනවා. ඒ වගේම තමයි බොඩි ගැරන්ටි වටේ සම්පූර්ණ බොඩි ගැරන්ටි අවුරුදු 5ක් තියෙනවා තියෙනවා. අවුරුද්ද තියෙනවා තියෙනවා අවුරුදු 3 තියෙනවා තියෙනවා. එතකොට ඒ කාලා දින්නේ එක එක සමාගම් අනුව ඔව් එතකොට ඒ අනුව බලන්න ඕනේ යා මට මේ ගැලපෙන්නේ කොයි වගේ එකක්ද ඒ සර්විස් එක මට වටින්නේ කොයි එකද කියලා. ඒ වගේ සේවාවක් තියෙනවා. අතරම ඉතින් ඒ වගේ කරුණු කාරණා ගණනාවක් අද ශීතකරණයක් පාරිභෝගික විදිහට නිවසට අරගෙන යද්දී දැනුවත් වෙන්න ඕනේ අවධානය යොමු කරන්න ඕන කරුණු කාරණා ගණනාවක් අත කතා කරේ. වෙන කොහෙටවත් ඇවිල්ලා නෙමෙයි මතුගම මාස් එන්ටර්ප්‍රයිසස් එකට ඇවිල්ලා. ඉතින් මෙතන ශීතකරණ විතරක් නෙමෙයි වොෂින් මැෂින් ගෙදරට අවශ්‍ය කරන සියලුම විදුලි උපකරණ ගෘහ උපකරණ අපට ලබා ගන්න පුළුවන්. ඒ දේවල් එක්ක කියන්න තියෙන්නේ අද මේ වැඩසටහන අපි අරගෙන ආවා. ඔබතුමාටත් බොහොමත්ම ස්තුතියි අද අපිත් එකතු වීම පිළිබඳව. වටිනා අදහස් තියෙනවා දේවල් පහලින් හැම කෙනෙක්ම කමෙන්ට් කරලා තියන්න. ඒ වගේම මේක තවත් ලංකාව පුරා ලෝකෙ පුරා ඉන්න හැම කෙනෙකුටම සිංහල භාෂාවෙන් ශීතකරණයක් මිලදී ගන්නකොට කොහොමද දැනුවත් වෙන්න ඕනේ මොන කරුණුද කියලා දැනගන්න ෂෙයා කරන්න කියන ආරාධනාව කරමින් අපි අදට ඔබෙන් සමු ගන්නා ඔබට රටට අපි හැමෝටම ජයෙන් ජයම වේවා.